Hi යාළුවනේ. ඔයගොල්ලෝ එකතු වෙන්නේ මගේ YouTube channel එකත් එක්ක Cooking with Chamali Madanayake. අද ඔන්න අපි ලෑස්ති කරගෙන ඉන්නවා රසම රස දෙයක් ඔයගොල්ලන්ට ගේන්න. විශේෂයෙන්ම ලොකු පොඩි හැමෝම කැමති දෙයක්. අපේ ගෙදරත් ඉන්නවා පොඩ්ඩෙක් එයාට බොහොම කැමති. මෙන්න මේක තමයි අපි අද හදන්න ලෑස්ති කරගෙන ඉන්නේ. දැන් කට්ටිය බලයි මොනවාද මේ කියලා. නිව්ටෙලා එකක්. ඔරිජිනල් රස ගන්නවන නිව්ටෙලා එකක් අපි අද අඩු බඩු ප්‍රමාණයකින් කොහොමද හදන්නේ කියලා ඔයගොල්ලන්ට කියලා දෙන්න හදන්නේ. ඇත්තටම කියනවා නම් ඔරිජිනල් නිව්ටෙලා එක වගේම ඊටාම රසවත්. ඉතින් ඕගොල්ලන් මගේ වීඩියෝස් වලට කැමති නම් ලයික් කරලා ෂෙයා කරලා සබ්ස්ක්‍රයිබ් කරන්න. ඒ වගේම ළඟම තියෙන පොඩි සීනුවත් ප්‍රෙස් කරගෙන යන්න. එහෙනම් අපි බලමු අද නිව්ටෙලා හදන්න මොනවද අපිට ඕන කරන බඩු ටික. ඔන්න දැන් අපි ලෑස්ති කරගෙන ඉන්නේ මෙන්න මේ බඩු ටික අරගෙන තමයි නිව්ටෙලා ක්‍රීම් එක හදන්න ගෙදර. ඔයගොල්ලන්ට පේනවා මෙතන හේසල් නට් එක. මේක තමයි සාමාන්‍ය ඔරිජිනල් නිව්ටෙලා එකට ගන්න නට් එක. ඔරිජිනල් නිව්ටෙලා එකේ තියෙන හේසල් නට් එක. දැන් කෙනෙක්ට ලංකාවේ ඔයගොල්ලන් ඉන්න කෙනෙක්ට ප්‍රශ්නයක් තියෙනවා නම් හේසල් නට් එක නැතිනම් ඔයගොල්ලන්ට පුළුවන් මේ වෙනුවට ආමන් ඇට උනත් පාවිච්චි කරන්න. දැන් මම මෙතන හේසල් නට් වර්ග දෙකක් ගෙනල්ලා තිනවා. එකක් සාමාන්‍ය ඇට එක, අනිත් එක කුඩු එක. දැන් ඇට එක ගන්නවා නම් ඔයගොල්ලන් ඉස්සර වෙලාම සාමාන්‍ය නිකම් භාජනයක් ලිපේ තියලා මද රස්නින් මේ හේසල් නට් එක හොඳට බැද ගන්න. බැදලා ඇට ටික බැදලා ඉවරලා මේ තියෙන බ්‍රවුන් පාට පොත්ත පුළුවන් තරම් දුරට යවා ගන්න ඕන. ඊට පස්සේ හොඳට යවලා සුදු පාටට ඇටේ අර ගන්න ඕන. දැන් කුඩු එක ගන්නවා නම් ප්‍රශ්නයක් නැහැ. කුඩු එක ඕගොල්ලන්ට කෙලින්ම බ්ලෙන්ඩ් එකට දාලා හොඳට බ්ලෙන්ඩ් කරගන්න විතරයි තියෙන්නේ. හේසල් නට් එක අපිට අවශ්‍ය වෙනවා ග්‍රෑම් 150ක්. ඊට පස්සේ චොක්ලට්. ඔයගොල්ලන් ගෙදර කන චොක්ලට් එක මම මෙතෙන්ට ගත්තේ. ඒක ගත්තොත් ගොඩක් රස වැඩි. කුකින් චොක්ලට් එක එපා. නෝමල් චොක්ලට් එකෙන් ග්‍රෑම් 100ක් ඕන. ඒ වගේම අයිසින් සුගර් ග්‍රෑම් 60යි. ඊට පස්සේ චොක්ලට් පවුඩර් එක නැත්නම් කොකෝවත් ගන්න පුළුවන්. කොකෝවා මේ සැඳි එකමාරක් අරන් තියෙනවා. ඊට පස්සේ මෙතන පේනවා මේ තෙල් එක. තෙල් මම අරගෙන තියෙනවා මේ සැඳි දෙකක්. සාමාන්‍යයෙන් ගොඩාක් කහ පාට නැහැ. ඒ කියන්නේ රස ගොඩක් ස්ටාක් රසක් නැති එකක් ගන්න. ඊට පස්සේ වැනිලා තේ හැඳි දෙකක් අරන් තියෙනවා. දැන් මම මේ බ්ලෙන්ඩර් එකට දාගෙන තියෙන හේසල් නට් කුඩු කරගත්ත ටික ඔයගොල්ලන් ගන්නව නම් හොඳ බ්ලෙන්ඩර් එකක් හොඳ මැෂින් එකක් පාවිච්චි කරන්න. මොකද මේක හොඳටම ක්‍රීම් ගතියට ගොඩාක්ම කුඩු වෙන්න ඕන. ඒ නිසා හොඳට ක්‍රීම් ගතියට එන ඊට හොඳ බ්ලෙන්ඩර් එකක් මැෂින් එකක් පාවිච්චි කරන්න. දැන් ඕගොල්ලන්ට පේනවා ඔන්න දැන් තරමක් දුරට හොඳටම බ්ලෙන්ඩ් වෙලා දැන් මෙහෙම එකට ගොලිය වගේ ඇවිල්ලා තියෙනවා. හැබැයි මේත් තාම අපිට උවනා හරිම පදම නෙමෙයි. තවත් හොඳට බ්ලෙන්ඩ් කරන්න ඕන. හොඳට ක්‍රීම් ගතියක් වෙන්නම. දැන් අපි අපේ හේසල් නට් එක ඔන්න බ්ලෙන්ඩ් වෙන අතරතුර කාලේ මම ඊට පස්සේ චොක්ලට් ටික මෙන්න මේ විදියට චූටි කෑලි කපලා කුඩු කරගත්තා. දැන් මේක ඩබල් බෝයිල් කරලා හොඳට ක්‍රීම් ගතියට අරගන්න ඕන. ඔන්න දැන් පේනවා දැන් අපේ හරිම පදම ඇවිල්ලා තියෙන්නේ. දැන් ගොඩාක් ක්‍රීම් ගතියට අපි කුඩුවට ගත්ත මේ හේසල් නට් එක දැන් හොඳටම ක්‍රීමි වෙලා හොඳට තෙල් පෑදෙන්න ඇවිල්ලා තියෙනවා. ඕගොල්ලන් ගන්න ඕනම නට් එකක් මෙන්න මේ විදියට. ඒ කියන්නේ හොඳ ක්ලයින්ට් එකක් වෙන්න ඕන. හොඳට ඒක අර ක්‍රීමි ගතිය වෙන්න හොඳට ක්ලයින් කරගන්න ඕන. දැන් ඔන්න මම ලිපේ වතුර එකක් තියලා දැන් වතුර එක නටනකොට මෙන්න මේ විදිහට චොක්ලට් ටික දාගෙන තියෙන ලොකු බෝල් එකකට දැන් අපි මේක හොඳට ඩබල් බෝයිල් කරලා හොඳට දිය කරගමු. දැන් අපි ඩබල් බෝයිල් කරලා චොක්ලට් එකත් හොඳට දිය කරගෙන තියෙන්නේ. ඊට පස්සේ දැන් බලමු අපේ ග්‍රයින්ඩර් එකේ දැන් හොඳටම මෙන්න මේ හේසල් නට් එක ක්‍රීම් ගතියට ග්‍රයින්ඩ් වෙලා තියෙනවා. මෙන්න මේ ගතියට එන්න ඕන. දැන් අපි
අනිත් ඔක්කොම බඩු ටික එකතු කරන්න ඕන. දැන් ඊට පස්සේ මම චොක්ලට් කුඩු ටික, ඒ වගේම අයිසින් ෂුගර් ටික, තෙල්, වැනිලා ඒ ඔක්කොම දැන් මේකට එකතු කරගත්තා. ඊට පස්සේ අපි මෙන්න මේ චොක්ලට් ක්‍රීම් ටිකත් මේකට එකතු කරගෙන මේ ඔක්කොම හොඳට එකට බ්ලෙන්ඩ් කරගන්න ඕන. දැන් ඔන්න මම චොක්ලට් ටිකත් මේකට එකතු කරා. ඊට පස්සේ දැන් අපි හොඳට මේක බ්ලෙන්ඩ් කරන්න ඕන. මේ ඔක්කොම එකට හොඳට ක්‍රීම් ගතිය වෙනකන්. ඔයගලන්ට පේනවා දැන් හොඳට තෙල් පෑදෙන්න මගේ මේ නිව්ටෙලා ක්‍රීම් එක හොඳට බ්ලෙන්ඩ් වෙලා තියෙනවා. මෙන්න මේ ගතිය එන්න ඕන. ඔයගොල්ලනුත් ගෙදරදී දැන් හදනවා නම් දැන් මේ මාවන් පස්සේ ඔයගලන් පුළුවන් නවත්තන්න. මේක තමයි අපිට ඕන පදම. ඊට පස්සේ දැන් අපි මෙන්න මේ වගේ බෝතලයක් ලෑස්ති කරගන්න හොඳට උණු වතුරෙන් හොදලා එහෙම ඔයගලන් කැමති විදියට පොඩි බෝතලයක් දැන් මේකට නිව්ටෙලා ක්‍රීම් එක දාලා තියන්න ඕන. දැන් එහෙනම් අපි පොඩ්ඩක් බලමු. ඔන්න මෙතන තව යාළුවෙකුත් ඉන්නවා රස බලන්නත් එකතු වෙලා. දැන් ඔන්න මේ මම ක්‍රීම් කැකර් එකක් ලෑස්ති කරගත්ත නිව්ටෙලා එක දැන් කාලා බලන්න මෙන්න මේ විදියට ගාගෙන ඕගොල්ලන්ට කන්න පුළුවන්. අපේ ගෙදර නිව්ටෙලා වලට කැමතිම කෙනා දැන් එකතු වෙලා ඉන්නේ. ඔන්න ඉතින් එහෙනම් එයාට දෙමු බලන්න කාලා කොහොමද කියන්න කියලා. රසයි. ඔන්න දැන් ඕගලන්ට පේන්නේ මම දැන් අවසානයේ මෙන්න මේ විදිහට මගේ ග්ලාස් එකට දාගත්ත නිව්ටෙලා ක්‍රීම් එක මෙන්න මේ වගේ තියෙන්න ඕන හොඳට ක්‍රීමි ගතියට. බලන්න අපි කොච්චර අඩු බඩු ප්‍රමාණයක්ද මේකට ගත්තේ කියලා. ඒ වගේම ඔයගලන්ට ගෙදර ඉතා රසවත්ව හදාගන්න පුළුවන්. ඇත්තටම කියනවා නම් මම රස බැලුවා මේක ඔරිජිනල් නිව්ටෙලා එකේ රසම එනවා. ඔරිජිනල් එක වගේමයි. ඒකයි හේසල් නට් පාවිච්චි කරොත් ඔරිජිනල් රසම ගන්න පුළුවන්. ඉතින් ලංකාවේ කෙනෙක්ට ප්‍රශ්න තිබුණොත් මේක හොයාගන්න බැරි වුණොත් ගණන් වැඩි වුණොත් ඕගොල්ලන්ට මම දුන්නා ටිප් එකක් ඒ වෙනුවට ආමන් ඇට පාවිච්චි කරන්න කියලා. ඒ වගේම ඕගොල්ලන්ට පුළුවන් කජු වලිනුත් හදලා බලන්න පුළුවන්. හැබැයි මීට වඩා වෙනස් රසයක් ඒවි. ඉතින් ඔයගොල්ලන්ට ඒ වගේ දෙයක් බලන්න පුළුවන් කොහොමද කියලා. හැබැයි මේ වගේ දැන් මම දුන්න රෙසිපි එකට හේසල් නට් එකෙන් හැදුවොත් අනිවාර්යයෙන්ම නිව්ටෙලා එකේ රසමයි එන්නේ. ටිකක් මිල අධිකයි. නිව්ටෙලා එක ලංකාවේ ඔයගොල්ලෝ හැමෝම දන්නවා. ඉතින් ඒක හින්දා ඇත්තටම මටත් මේ සඳහා ලොකු මුදලක් වැය වුණේ නැහැ. ගෙදර හදලා දුන්නම ඊටාම හොඳයි. ඒ වගේම පිරිසුදුයි. හොඳට හදා ගන්න පුළුවන්. දැන් සාමාන්‍යයෙන් මම මේ රෙසිපි එකේදී අපි කිරි මුකුත් එකතු කරේ නැති නිසා මේක ෆ්‍රිජ් එකේ සාමාන්‍යයෙන් සති 3ක 4ක කාලයක් ඕගොල්ලන්ට තියාගෙන කන්න පුළුවන්. හැබැයි ඉතින් දන්නේ නැහැ එච්චර කල් තියාගන්න පුළුවන් වෙයිද කියලා. සාමාන්‍යයෙන් ඒ තරම් කාලයක් තියාගන්න පුළුවන්. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් ඕගොල්ලන් හම්බ වෙන්නේ නම් සුබ දවසක්.